Hi, welcome to Chanketh Travels. ඉතින් අන්න කාලෙකින් තමයි ඔයගොල්ලන්ට වීඩියෝ එකක් ගේන්නේ. ඉතින් දැන් අපි ඉන්නේ එයාපෝට් එකේ. ළඟදී යන්න ලැබුණා අපිට චයිනා ටුවර් එකක්. ඉතින් අපි සති දෙකක් විතර එහෙ හිටියා. ඉතින් අලුත්ම වීඩියෝ සීරීස් එකක් ගේන්න තමයි බලාපොරොත්තු වෙමින් ඉන්නේ. ඉතින් චයිනා ටුවර් එකේ vlogs වෙලාව ලැබෙන වෙලාවට මම අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එකේ තියෙන්නේ ලංකාවේ ඉඳලා චයිනා වලට ගිහිල්ලා ඊට පස්සේ එහෙ ගත කරපු පළවෙනි දවසයි. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉතින් money exchange කරන තැන ඉන්නේ. ඉතින් එන්ට්‍රන්ස් එකෙන් ටිකට් ගත්තාම ඔයා එක්ක එන ගෙදර අයට ඇතුළට එන්න පුළුවන්. ඉතින් මෙතන ඉන්න ගොඩක් අය තමන්ගේ ජොබ් එකට එඩියුකේෂන් වලට නැත්නම් පිටරට පදිංචි තමන්ගේ පවුලේ අයව අරලවන්න ආපු අය. දැන් පැකේජස් ඔක්කොම චෙක් කරා. ඉතින් දැන් අපි යනවා මෙතන එන්ට්‍රන්ස් එකට. ඉතින් අපි යන්නේ ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් ඉකොනොමි ක්ලාස් එකෙන්. මෙතන විනාඩි 45කට වඩා හිටියා මාර ස්ලෝ මේ කවුන්ටර්ස්. ඉතින් මෙතන මේ අපි ලගේජස් දෙන්න ඕනේ දැන් ප්ලේන් එකට දාන්න. ඉතින් මෙතනින් අපි බැගේජස් බෙල්ට් එකට දැම්මම අපි යන රටේ එයාපෝට් එකේ බෑගේජ් ක්ලියරන්ස් එකෙන් තමයි මේව ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් බෑග්ස් හොඳට ලොක් කරලා අඳුර ගන්න මම රෙඩ් බෝ එකක් වගේ දාලා තිබ්බා. ඉතින් සමහරු මේ බෑගේජස් සෙලොෆින් කවර්ස් වලින් කම්ප්ලීට් කවර් කරලා තිබ්බා. ඉතින් එක්කෙනෙකුට ගෙනියන්න පුළුවන් උපරිම මැක්ස් වේට් එක කිලෝ 30ක්. ඉතින් දැන් අපි හෑන්ඩ් ලගේජස් විතරයි අරන් යන්නේ. ඉතින් එක්කෙනෙකුට 7 කිලෝස් ගෙනියන්න පුළුවන් හෑන්ඩ් ලගේජස් වල. ඉතින් මේ තියෙන ඩියුටි ෆ්‍රී shops. ඉතින් ඔයාට එනකොට ඕනම item එකක් ගොඩක්ම අඩු price එකකට මිලදී ගන්න පුළුවන්. ඉතින් මලේ පිසාවන කිව්වා. ඉතින් දැන් වෙලාව 4:30ට වගේ. ඉතින් ෆ්ලයිට් එකේ මීල් එක ලැබෙන්න තව පැය දෙකමාරක් විතර තියෙනවා. ඉතින් එයාට එච්චරලා ඉන්න බෑ. කන්නේ කුරුල්ලෙක් වගේ චුට්ටක් හින්දා එයාට හැසෙනින් සැරේ මොනාරි ඕනේ. ඉතින් මේ shops වල පේ කරන් තියෙන ඩොලර්ස් වලින්. ඉතින් දැන් වෙලාව 5ට විතර ඇති. ඉතින් අපේ ෆයිනල් කෝල් එක ෆ්ලයිට් එකට 5:35ට. ඉතින් අපි R5 ගේට් එක ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එක ගේට් එකක් හින්දා අපි බස් එකේ තමයි ප්ලේන් එක තියෙන තැනට ගෙනිච්චේ. අපිට තියෙන්නේ ගුවන් සෝ එක R5 වල. ඉතින් මීට කලින් ගිය ටුවර්ස් හැම එකේම ෆස්ට් ෆ්ලෝර් ගේට්ස් තමයි තිබුණේ අපිට ප්ලේන් එකට බෝඩ් වෙන්න. ප්ලේන් එක බෝඩින් ගේට් එක ළඟටම ඇවිල්ලා තිබුණා. ඉතින් මේ ෆස්ට් ටයිම් තමයි බස් එක ඇවිල්ලා ප්ලේන් එකට නැගපු. ඉතින් අපි 500 මීටර්ස් වගේ බස් එකේ වංගු කැරි ගියා. දැන් මේ ඉන්නේ ශ්‍රී ලංකන් එයාර්ලයින්ස් ප්ලේන් එක ඇතුලේ. ඉතින් එතකොට පහ වෙලා තිබ්බේ වෙලාව. Hi, I'm going to China. This is my movie. Yes. As the aircraft refueling procedure. All hand luggage brought in the cabin must be stored under the seats in front of you. ඉතින් පොඩි මේන්ටේනන්ස් ඉෂුව එකක් නිසා අපි ෆ්ලයිට් එක පොඩ්ඩක් ඩිලේ වුණා. ඉතින් අපි අද්දි 6:20ට විතර වගේ. ඉතින් ඔන්න දැන් අපි යනවා. ඉතින් දැන් තව ටික දැන් අපි උඩට යනවා. ඉතින් ඒ ෆීල්ඩින් එක මම හරිම ආසයි. ප්ලේන් එකට නැගලා පැය භාගයක් විතර යනකම් හරිම ලස්සනයි පහළ බැලුවම.
ඊට පස්සේ නම් ඉතින් අහස විතරයි. ඉතින් අපි දැන් ෆිට්ටක් විතර උඩට ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඕගොල්ලන්ට පේන ඇති පහළ බිල්ඩින්ග්ස් වගේ පුංචි පුංචි කාස් යනවා. ඉතින් මේ වීඩියෝ එකේ මුල් ටික බලන්න පොඩ්ඩක් අමාරු ඇති. මොකද මම gimbal එක යූස් කරේ නැහැ රෙකෝඩ් කරන්න. මොකද එයාපෝට් එකේ රෙකෝඩ් කරන්න හරිම අමාරුයි. සිකියුරිටි චෙකින් තියෙන හැම තැනම චෙකින් මැෂින්ස් වලට ෆෝන් එක පවා දාන්න ඕනේ. ඉතින් මේ ගමනේ සිකියුරිටි චෙක් කරන කිසිම තැනක වීඩියෝ වෙලා නැහැ. අපි දැන් වලාකුළු හින් තමයි මේ යන්නේ. ඉතින් මාර ලස්සන ඉදුර කුණු ගොඩක් තියෙනවා. ඒකින් තමයි මේ ફોකස් වෙන්නේ නැති කැමරා එක. ඉතින් දැන් මම Lord of the Rings බලන ගමන් ෆ්ලයිට් එක ගොඩක් අය නිදි දැන් රෑ 8ට විතර ඇති. ඉතින් ෆ්ලයිට් එකේ මීල් එක සර්ව් කරාට පස්සේ ගොඩක් දෙනෙක් කාලි වෙරලා ටික වෙලාවකින් ෆ්ලයිට් එකේ ලයිට්ස් ඔෆ් කරනවා. ඉතින් ගොඩක් අය නිදා ගන්නවා. හෙඩ්සෙට් එකක් හැම සීට් එකම තියෙන නිසා කාටවත් ඩිස්ටර්බ් නොකර මූවිස් බලන්න පුළුවන්. ඉතින් අපිට අපේ ඉස්සරහ තියෙන ස්ක්‍රීන් එකේ අපි යන ට්‍රිප් එකේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන්. ඩිපාර්චර් ටයිම් එක, අරයිවල් ටයිම් එක, කොහොම හැම දෙයක්ම ඇටිටියුඩ් එක වගේ ගොඩක් දේවල් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි චයිනා වලට ලං වෙලා ඉන්නේ. ඒ ඉතින් අපි යන්නේ චයිනා බයියුන් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට. ඉතින් හරියටම තව විනාඩි 19කින් අපි ගොන්ෂෝ එයාපෝට් එකට ගොඩ බහිනවා. ඉතින් දැන් ටික ටික පල්ලෙහාට එනවා. ඉතින් දැන් ඇතුළේ ටෙම්ප් එක සෙල්සියස් 7යි. ඉතින් දැන් අපි ඉන්නේ චයිනා බයියුන් එයාපෝට් එකේ. ඉතින් ඊළඟ වීඩියෝ එකේ චයිනා වල ගත කරපු පළවෙනි දවසේ කියන්නේ එයාපෝට් එකෙන් ගිහිල්ලා සෙටල් වෙන්න ගත්ත පළවෙනි දවසේ vlog එක ඊළඟ වීඩියෝ එකෙන් දාන්න බලාපොරොත්තු වෙනවා.